Welcome to EPL channel. කට්ටිය ගොඩක් කට්ටිය දන්නවා මේ සීරීස් එක ගැන නම් මේක knowledge නැහැ කියන්නේ EPL එකේ තියෙන ප්‍රශ්න වලට දෙන උත්තර තියෙන සීරීස් එකක් තමයි මේකේ අන්තිම එක මම හිතන්නේ මාස 6කට කලින් කරලා තියෙන්නේ. ඒ 24 වෙනි version එක මේ 25 වෙනි version එක. ඉතින් ටිකක් වෙනස් විදිහට ගන්න බැලුවේ මේක ඇතුළටම තියෙන ප්‍රශ්න ටික වලට උත්තර ලබා දෙන්න randomly pick කරන. ඉතින් මේකේ තියෙන එකක් පැය 4 කලින් දාලා දෙන කමෙන්ට් එකක්. දැන් පුළුවන් නේද Payoneer කනෙක්ට් කරලා රිෆන්ඩ් එකක් දෙන්න උනත් ඒ ගැන වීඩියෝ එකක් කරන්න පුළුවන්ද? මේකන් හිතන්නේ වීඩියෝ එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඕල්රෙඩි ගොඩක් කට්ටියට පුළුවන් Payoneer කනෙක්ට් කරන්න කියන්නේ Payoneer කාඩ් එක කනෙක්ට් කරලා උනත් රිෆන්ඩ් එක දෙන්න පුළුවන්. මම කියාව තිබ්බොත් කරන්න නම් අවශ්‍ය නම් වීඩියෝ එකක් කරන්න අවශ්‍ය නම් ඇත්තටම ඒ ගැන ඉන්ෆර්මේෂන් දෙන්න කට්ටියට මේ වීඩියෝ කරත් කමෙන්ට් කරන්න පුළුවන්. මේකෙත් තියෙනවා මගෙත් හෝල්ඩ් වෙලා තියෙන්නේ අයිටම් එක එයාගේ අතටම යනකම් මනි හෝල්ඩ්ලා තියනවද අයිටම් එක දැන් තියෙන විදියට සංක යන්න අවශ්‍ය නැහැ දවස් ගානකින් අයිටම් එකේ තියෙන ෆන්ඩ්ස් එක available වෙනවා ඒ කියන්නේ කලින් PayPal තිබ්බ කාලේ වගේ නෙමෙයි දැන් ඉතින් වෙනස් right මේකේ තියෙනවා අජිත් නිහාල් account එකක් create කරනකොට postal code එක වැරදුනා ඒක අවුලක් වෙයිද මේක ප්‍රශ්නයක් නැහැ ඔයාලට ඒක postal code එක නැවත හදන්න පුළුවන් edit කරන්න ගිහිල්ලා හැබැයි මම නම් කියන්නේ ඒ මුකුත් නොකර ඔහොමම තියාගෙන මොකද ඔයාලට හදිසියවත් item එකක් ලංකාවට ගෙන්න ගන්නවා නම් ඔයාලට මං හිතන්නේ normally ගෙන්න ගන්න පුළුවන් postal code එක නම් issue එකක් වෙන්නේ නැහැ හැබැයි ඒකේ Payoneer connect කරනකොට තියෙන issues ටික පොඩ්ඩක් තමයි බලන්න අවශ්‍ය වෙන්නේ ඒ ඇරෙන්න නම් කිසිම issue එකක් නැහැ postal code එක වැරදුනා කියන එක postal code එක ලංකාව ඇතුළේදී මං හිතන්නේ නැහැ අපි කෙනෙක්ට ලියුමක් කියනවා postal code එක මෙන්ෂන් කරන්න නැහැ හැබැයි ඉන්ටර්නැෂනලි තමයි කෙනෙක් මොන හරි එවනවා නම් අවශ්‍ය වෙන්නේ ඒත් ලංකාව ඇතුළට ඒ පාර්සලේ හරි ලියුම හරි ආවට පස්සේ postal code එක නෙමෙයි අපි සාමාන්‍යයෙන් දන්නවා මොකද්ද කොහෙටද යන්නේ කියලා ඕන කෙනෙක් දන්නවා. ඉතින් ඒක පොඩ්ඩක් බැලුවොත් හොඳයි. ලහිරු සම්පත් දාලා තියෙන එකට වීඩියෝ එකක් මම කරා. right මේකේ දාලා තියෙන තව දෙයක් කියන්න ඕන මේකෙදී do not list කියන playlist එකේ items ගොඩක් කට්ටිය share කරගන්නේ මම share කරගෙන කරනවා. එතකොට මේ වගේ comments ගොඩක් එනවා. මම ඕක list කරන්න හිතාගෙන තියාගෙන හිටපු item එකක්. ඉතින් ඒ කියන්නේ කෙනෙක්ව ප්‍රශ්නයකට යන එක වරක්ව ගන්නවා. රිස්ක් එකකට යන එක වළක්ව ගන්නවා. එතනින් එහාට යාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒ ඉන්ෆර්මේෂන් ටික තියෙන නිසා. ඉතින් හැම වෙලේම ඒ කියන්නේ අපි හැම වෙලේම හිතන්නේ selling tips and tricks උයි ඉක්මනට sell කරගන්න කොහොමද? ඒ වගේම තමයි අනිත් පැත්තට රිස්ක් එක ගැන හිතන්න. මම වැඩිපුර අවධානයක් දීලා තියෙන channel එකේ රිස්ක් එක සම්බන්ධව lately sell කරන part එකේ ගොඩක් දේවල් කියලා තියෙනවා. mutations වල තියෙනවා. sell කරන items ගැනත් තියෙනවා. ඉතින් හැමදේම හරියාකාරව බෙදාගෙන කරනවා නම් බෙදාගෙන ඉන්ෆර්මේෂන් ටික ගන්නවා නම් කෙනෙක්ට ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ නැත්තම් වෙන්නේ මේ වගේ දේවල් බලන්න නැතුව කෝට් ඕඩර්ස් යනවා. ඒවට මුහුණ දුන්නට පස්සේ අපරාධේ මේකේ තියෙන ඉන්ෆර්මේෂන් ටික අරගන්න නැතුව තමයි ගිහිල්ලා තියෙන්නේ. සමිතු ලක්ෂණ කියලා දෙනවා වීරෝ වදින හැම අයිටම් එකකම කෝට්ටෝඩස් එනවාද විරාචාමික ගිහිල්ලා උත්තරේ හරි නැහැ හැම එකටම එන්නේ නැහැ ඒක වළක්ව ගන්න පුළුවන් සමිතු ගිහිල්ලා හැම වීරෝ එකකටම එන ඊමේල් ඇඩ්‍රස් එකට ගිහිල්ලා මැසේජ් එකක් දාන්න අපොලොජයිස් කරලා ඒක සම්බන්ධ වීඩියෝස් ඕන තරම් තියෙන channel එකේ අපොලොජයිස් කරලා දාන්න එතකොට ඒගොල්ලොත් එක්ක එක්ක ඒගොල්ලෝ රයිට් ඔෆ් කරයි නැත්නම් එතනින් එහාට ඒගොල්ලෝ කන්වර්සේෂන් එකක් බිල්ඩ් අප් කරයි ඊට අමතරව ඒකේ පොසිටිව් දේ තමයි ඔයාට පුළුවන් කන්වර්සේෂන් බිල්ඩ් අප් කරනවා නම් ඔයාට ඒ අයිටම් එක සෙල් කරන්න පුළුවන්ද කියලා හිමිට අහන්න. ගොඩක් අවස්ථාවල නැහැ කිව්වත් දෙන අවස්ථා තියෙනවා. ඒකත් ඒ පොයින්ට්ස් එකත් ගන්න ඔලුවට දාගන්න. right මේක මම කියවන්න යන්නේ නැහැ. මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න දේවල් ටික බලා ගන්න පුළුවන්. action figures and transformers ගැන වීඩියෝස් දාන්නකෝ වීරෝ වදින ඒවා. channel එක ඇතුළෙම තියෙනවා ගොඩක්. අවශ්‍ය වෙන්නේ සොයා ගැනීම පමණයි. right ඕන තරම් වීඩියෝස් තියෙනවා action figure කියලා EPL අගට දාලා search කරොත් හොයාගන්න පුළුවන් transformers EPL කියලා search කරොත් හොයාගන්න පුළුවන් do not list playlist එකෙත් තියෙනවා ඉතින් already කරලා තියෙන ඒවා ටිකක් channel එකේ පැත්තේ රවුමක් ගහුවනම් හොයාගන්න හැකියාව තියෙනවා ඩුලාන් අංජන counterfeit policy එකෙන් item එකක් remove වුණා දැනට දවස් 3කට විතර කලින් view impression ඔක්කොම අඩු වුණා කියන දේ ඇත්ත
ඇත්තරම ඒක කියලා දෙන එකයි ඊවර එකක් ආවට පස්සේ ඒක මම කියන්නේ දවස් 3ක් විතර යනකම් මුකුත් කරන්න යන්න එපා. දාන අයිටම්ස් වලට views වෙන ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන ඉතින් මේක මම channel එකේ ඇතුළේම පෙන්නගෙන යන්නේ ඒකයි Tamanට කෙනෙක්ට අවශ්‍ය වුණොත් ඒ වීඩියෝ එක බලන්නත් පුළුවන්. ගිහිල්ලා බලන්නේ වීඩියෝ එකේ ইনফরমේෂන් තියෙනවා. මිස් වෙච්ච දේවල් ගොඩක් ඇති. මම හිතන knowledge channel එකේ මම හැකියාවක් තියෙනවා තව ඉදිරියට කරන්නම්. කලින් මම වෙනස් විදිහකට කරේ දැන් ටිකක් වෙනස් විදිහකට කරන්නේ මොකද ඒක ලයිව්ලි බලා ගන්න හැකියාව තියෙන නිසා. right. තව කෙනෙක් දාලා තියෙනවා ඩිලාන් තීක්ෂණ මියුට් සෙෂන්ස් ගැන කතා කරපු දෙයක්. ලේඩීස් අයිටම්ස් ටිකක් දාන්නකො සෙල් එක වැඩි. මෙතන වැරදි ඉන්ෆර්මේෂන් එකක් තමයි ඔය අරගෙන තියෙන්නේ. සෙල්ස් වැඩි එහෙම දේවල් නැහැ. සේල්ස් හොයාගෙන කරන්න තමයි මේකේ තියෙන්නේ. අයිටම් එක ට්‍රෙන්ඩ් කරගන්න. මේ හැම දෙයක්ම උඩින් පල්ලෙන් බලන්න එපා. මේ වීඩියෝස් වලට ගිහිල්ලා ක්ලික් කරාට පස්සේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරලා තිනවා මියුට් සෙෂන් කියන්නේ මොකක්ද කියලා. මියුට් සෙෂන් මොනවාද කියලා. ඒව කරලා සේල්ස් වැඩි අයිටම්ස් කවදාකවත් කවුරු වුණත් දෙන්නේ නැහැ. ඒක දුන්න කියලත් ඔයාට ඒක දාලා ඔයාගෙන් සෙල් කරගන්න බෑ. මොකද ඔඩියන්ස් එකක් නැතුව කවුරුත් ගන්නෙන්නේ නැහැ. කනා පාරවල් වදින්න පුළුවන්. කනා ෂොට්ස් නෙමෙයි කරන්න ඕන. කවුරුවත් කොහේවත් මොන ස්ටෝර් එකකවත් ඉක්මනට සේල් වෙන්න අයිටම් එකක් කොපි කරලා දැම්ම කියලා ඒ විදිහටම යන්නේ නැහැ. යයි දවසක් යයි දෙකක් යයි ඒ වගේ. හැබැයි ඒක ස්ටොප් වෙනවා නවතිනවා. ඉතින් ඒක හොයාගන්න එකට උදව්වක් තමයි මේ තියෙන්නේ මියුට් සෙෂන්ස් වල. ඒ වලින් කරලා සේල් කරපු කට්ටිය ගැන ගොඩක් ඉන්ෆර්මේෂන් තියෙනවා ඊපෙල් හබ් ගෲප් එකේ. මම ඒකට වෙනම වීඩියෝ එකක් කරන්න ඉන්න මම කලිනුත් කිව්වා. මොකද ඒකෙන් එතකොට තව දිනෙකට පන්නරයක් ගන්න හැකි වෙන නිසා. right. eBay එකට ෆොටෝස් දානකොට metadata අයින් කරන එක හොඳයිද? අනිවාර්යයෙන්ම හොඳයි. metadata අයින් කරන්න. අයින් කරන්න බොහොම සිම්පල් දේවල් තියෙන paint එකට දාගන්න පුළුවන්. නැත්නම් Photoshop දන්න කෙනෙක් නම් Photoshop වලින් අයින් කරන්න පුළුවන්. කවුරු කියනවා නැහැ එහෙම ඕනේ නැහැ කියලා. ඒකට අදාළ වෙන දේවල් මුහුණ දීලත් ඇති. account suspend කරගන්නත් ඇති. ඉතින් ලේසියට පහසුවට නෙමෙයි. හරියට ඉගෙනගෙන කරන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. මම පුළුවන් තරම් try කරන්නම් cover කරන්න හැකියාවක් තියෙන විදිහට. ඊට පස්සේ ඊළඟ එකත් මම try කරන්නම් ඊළඟ එකේදී කරන්න. right. background wallpaper photo එකක් buy කරාම ඒකේ link එක ඕ photo එක බයට share කරන්නේ කොහොමද? email කරන්න පුළුවන්ද? background wallpaper photo එකක් buy කරාම මේකේ link එකක් මොන දේ වේවා ඔයාට පුළුවන් යවන්න eBay message එකක් කරා වෙන කොහෙන්වත් යවන්න යන්න එපා. ඔයාට eBay එකේ ඔයාගේ listing එකගේ මම හිතනවා මම ප්‍රශ්න හරියට තේරුම් ගත්තා කියලා. Tamanට ඒ අවශ්‍ය කරන link එකක් කොහොම හරි යවන්න ඔයාට පුළුවන් වෙන්නේ eBay එක තුලින් යවන්න පමණයි. වෙන කොහෙන්වත් යවන්න එපා. ඉතින් ඒකට eBay එකේ listing එකක් හදලාම යවනවා නම් ගොඩක් හොඳයි. මොකද තව කෙනෙක්ට ඒක මේව කරගන්න නිසා. direct shipping කරනකොට පොඩි ගල් වලින් හදන craft sell කරන්න පුළුවන්ද? ස්ටෝන් නිසා පෝස්ට් කරනකොට ප්‍රශ්නයක් වේද? ස්ටෝන් කියන්නේ රටට ආවේනික වූ පාෂාණ තියෙනවා. අපිට යවන්න බැරි පාෂාණ තියෙනවා. මම හිතන්නේ ඒ වගේ දේවල් නෙමෙයි මෙතන මේ honest review කියන මේ YouTube channel එකෙන් අහලා තියෙන්නේ, use අහලා තියෙන්නේ. ඔයාට පුළුවන් normal ගල් අරගෙන හදලා යවන්න. normal ගල් වලින් හදන්න පුළුවන්. ඉතින් ඒ ගල් වලින් යවනකොට පළවෙනි කාරණේ තමයි ගල් කියන්නේ බරයි. weight එකක් තියෙන එකක්. ඔබ එතකොට ඒකේ දවනවා නම් ඔබේ නිර්මාණය හදලා ඉවර වුණාම ඔබ ඒකේ බර මුලින්ම බලා ගන්න කොච්චර බරක් තියෙනවද කියලා. අන්නේ බර මත තමයි ඔබ ඔබේ මුදල ප්‍රයිස් එක තීරණය කළ යුත්තේ. වෙන කිසි දෙයක් නිසා නෙමෙයි. ඉතින් ඒ වගේ දේවල් වලට අනේක හොඳයි. යුනික් අයිටම් එකක් වෙයි ඔබට නිර්මාණය කරගන්න හැකි නම් ක්‍රාෆ්ට් එකක් නිසා. නමුත් ඔබ බලන්න ඔබට කොච්චර බරක් ඒකට යනවද ඒක යවන්න කියන එක. ඒක තමයි මුලින්ම චෙක් කරගන්න ඕන. ඉතින් පෝස්ට් ඔෆිස් එකට ගිහිල්ලා කිලෝ 1 සිට කිලෝ 10 දක්වා ඇමරිකාව ફોකස් කරගෙන බලන්න. අනිත් රටවලට එහාට මෙහාට වෙනස් වෙනව නැතුව නෙමෙයි. හැබැයි ඇමරිකාව වෙනම වැඩිපුර එන්නේ ફોකස් කරගෙන හදා ගන්න පුළුවන්. ඔබ ඕකෙදි කරගෙන යනකොට ඔබට ඔලුවට දා ගන්න පුළුවන් වෙයි ප්‍රයිසස් කොහොමද කියලා. ඉතින් ඒ හැමදේම හරියාකාර එක තැනකට ගන්නවා නම් කරන්න පුළුවන්. ස්ටෝන්ස් කරන්න බැරි ස්ටෝන්ස් ඔයා අර මං කිව්වාගේ පාෂාණ තියෙනවා බොහොම රෙයා පාෂාණ. මම හිතන්නේ එහෙම දේවල් වලින් අපි ක්‍රාෆ්ට් කරනවා නැතුව වෙන්නේ නැති සාමාන්‍ය ගල් වලින් ඕන තරම් කරන්න පුළුවන්. ඉතින් ඒක තමන්ගේ මොකක්ද ඒකට කියන්නේ ආටිස්ටික් එකයි තමන්ට තියෙන කලාත්මක හැකියාව ඒකත් එක්ක කරනවා නම් ඒක යුනික් ප්‍රොඩක්ට් එකක් අපිට දැනගන්න පුළුවන්. ලොකුවට මේ ගන්න පුළුවන් හිතා ගන්න ලොකුට සේල් එකක් කරගන්න පුළුවන්. ඉතින්
දැන් මේ වගේ ප්‍රශ්න තමයි ඇත්තටම මම හිතන්නේ යුනික් ප්‍රශ්න වෙන්නේ. මේ වගේ දේවල් වලට උත්තර වලින් මම හිතන්නේ ගොඩක් අයට දේවල් හොයාගන්න පුළුවන්. ඉතින් knowledge tank එකේ වීඩියෝස් මම කිව්වේ කලින් 24ක් තියෙනවා. ඒ 24 බැලුවොත් මම හිතන්නේ ගොඩාක් ප්‍රශ්න වලට උත්තර ලැබෙයි. ගොඩාක් අලුතෙන් channel එකට හම්බුන කට්ටිය දන්නේ නැතුව ඇති. මම playlist එකේ mention කරන්න මේ description එකේ mention කරන්න playlist එකත් ඒක ගිහිල්ලා බලන්න. ඒව හරියට ලියාගෙන කරනවා නම් ගොඩක් උත්තර තියෙනවා ඒවට. ගොඩක් ප්‍රශ්න වලට උත්තර තියෙනවා. මොකද ගොඩක් දේවල් ෂෙයා නොකර කියන්නේ වීඩියෝස් වල ෂෙයා කරගන්න බැරි දේවල් කියන්නේ වීඩියෝස් වලට එන්නේ නැහැ. ඒවා ප්‍රශ්න. හැබැයි මේවල තියෙනවා. අන්න ඒ ප්‍රශ්න වලින් ගොඩක් උත්තර ගන්න පුළුවන්. ඉතින් මම try කරන්නම් හැකියාව ලැබෙන විදිහට frequently මේ වගේ කරන්න. මම හිතනවා මේ format එක ලේසි වෙයි. මොකද පල්ලහැට කියවගෙන යන්න පුළුවන් නිසා හැකියාව තියෙන නිසා. ඉතින් information ටිකක් ලැබෙන්නේ නැති කියලා හිතනවා. මම හිතනවා මේ වෙනස් දෙයක් වෙන්න ඇති. ඉතින් කොහොම හරි වේවා අවසානයේ අවශ්‍ය වෙන්නේ Tamanට knowledge එක grow කරගෙන sale එකක් ගොඩනගා ගන්න. ඉතින් ඒකට අවශ්‍ය කරන දැනුම කියන තේ තමයි මම හැම වෙලෙම focus කරගන්නේ. sale එක නෙමෙයි දැනුම මම හිතනවා focus කරන්න පුළුවන් වෙයි කියලා. ලැබෙන්නත් ඇති කියලා. ඉතින් බොහොම ස්තුතියි. බැලුවට කට්ටියට කියන්න knowledge tank කියන එකේ දේවල් තියෙනවා කියලා. මොකද ගොඩක් කට්ටිය එකෙන් ගොඩක් දේවල් කරගෙන තියෙන නිසා. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට think wisely don't work hard work smart happy selling please subscribe my channel channel එකේ ඉපල් hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එක යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුවර්ධි ඉදිරියට අපිට challenge and all the very best promoter Sri Lanka happy selling